මෙන්න මේ බයික් එකත් අපිට විකුණන්න ඇවිල්ලා තියෙනවා. මේක Honda CD 125 twin brown tank කියන බයික් එක. ඉතින් මේක ඉංග්‍රීසි නම්බරයක්, CP නම්බරයක්, අවුරුද්ද වෙන්නේ 2000. එතකොට 2000 රෙජිස්ටර් බයික් එකක්. මේ ඔයගොල්ලන්ට බයික් එක බලා ගන්න පුළුවන්. මේක දුවන තත්ත්වයේ තියෙන. ඒත් එක්කම සයිලන්සර් දෙකම, සයිලන්සර් 200 සයිලන්සර් දෙකක් දාලා තියෙනවා. පදින බයික් එක. ඔයගොල්ලන්ට එන්ජින් සවුන්ඩ් එක බලා ගන්න පුළුවන්. බලා ගන්න පුළුවන් මේකේ ඔයගොල්ලන්ට මේ ලයිට් එහෙම වැඩ කරනවා. ඒ කියන්නේ මේක 12 වෝල්ට් කරලා තියෙන්නේ. ඩොකියුමන්ට් පැත්තේ ඔක්කොම සේරම ක්ලියර් තියෙන්නේ. බයික් එකේ ප්‍රයිස් එක වෙන්නේ 3ක් බයික් එකට කියන්නේ. හැබැයි ගාන කතා කරලා අඩු කරගන්න, අඩු කරලා ගාන කතා කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ඔෆර් එකක් තියෙනවා නම් කමෙන්ට් එකෙන් මේ බයික් එකට දෙන්න. මේ විදිහට තමයි බයික් එක තියෙන්නේ.